ඈ? ඒ සාමාන්‍ය කරුවා. එහෙමද? ගෙදර කවුද ඉන්නේ? ගෙදර කවුද ඉන්නේ? ඉන්න අපේ මල්ලිලා කට්ටිය ඉන්නවා. මල්ලිලා. ගෙවල් කො පන්සල හරියමද ගෙවල් තියෙන්නේ? පන්සල චුට්ටක් ඈතින් තියෙන්නේ. දන්නවද අද මේ මහත්තයෙක් තමයි ඔයගේ ඔපරේෂන් එකට සම්පූර්ණයෙන් සල්ලි දුන්නේ කියලා? ගාල්ලේ ඉන්න මහත්තයෙක් තමයි ඔයගේ ඔපරේෂන් එකට සම්පූර්ණයෙන්ම සල්ලි දුන්නේ. එයාගේ නෝනට එයාගේ නෝනා නැති වෙලා අවුරුදු ගාණක් වෙනවා. ඔයාට දැන් අර කතා කරලා කිව්වේ. කීයක් කීයද වෙනවද? ඔව්, එයාට පින් පැමිණීමට තමයි ඔය එයාට කරන කුසල කර්මයක් හැටියට තමයි ඔයාට ඔය මේ කාචයක් දාන්න එයා සම්පූර්ණ මුදල් දීලා තියෙන්නේ. ඔක්කොම. ඉතින් ඔයාට මොකද කියන්න තියෙන්නේ? සතුටුයිද? සතුටුයි කියන්නේ පින් වල නේ. ඒ පිරීම ලබා ඔව්, පෙනීම ලබා ගන්නනේ. ඉතින් හාමුදුරුවෝ කිව්වට පස්සේ හාමුදුරුවෝ ඔයාව තමයි සිලෙක්ට් කරලා දුන්නේ. ඔබතුමාව තමයි මේ තෝරලා දුන්නේ කරන්නේ කියලා. ගෙදර තනියම ඉන්නේ? ඔව්, නෑ ඉන්න මල්ලිලා. හ්ම්. ඔය මූණ පිච්චිලාද? නෑ. හැටි.